සුබ සන්ධ්‍යාවක් මම මේ වෙලාවේ ඉන්නේ මේකල බදුළු පාර නුවර ප්‍රධාන පාරක් හජමාවත කියන්නේ මේ වැඩි සුළං තත්ත්වයේ හින්දා මේ ගස් කොළන් බහුලව නැමිලා තියෙන පාරට මේ ඊයේ දවල් 11ට විතර පමණ මේ ගස කඩා වැටුනේ. නමුත් මේ කට්ටියට දැනුවත් කරා විදුලි බල මණ්ඩලයට ආවේ නැහැ. පැය එකමාරකින් පසුව තමයි යාලා ආවේ. පස්සේ අර කොටල් ලොරියක් ඇවිල්ලා තිබුණා. කොටල් ලොරියේ දන්වලක් දාලා තමයි මේ ගහ මේ තරමටවත් පොඩ්ඩක් අයින් කරලා වාහනයන්ට ඉඩ සලසලා දුන්නේ. ගමේ ළමයි ටික තමයි ඔක්කොම අපි හැමෝම අයින් කරවගේ. ඒ වුණාට විදුලි බල මණ්ඩලයෙන් කිව්වේ ඇවිල්ලා අපි අතු අයින් කරා කියලා පරිවෙත් විතරක් අයින් කරලා දාලා මේ කණුවත් කැඩලා තියෙන්නේ. අයින් කරලා ඒගොල්ලෝ ගියා යන්න RTD එකට යන්න කියනවා. ඉතින් RTD එකෙමුත් නෑ විදුලි බල මණ්ඩලෙත් නෑ මොකද. ඕකෙන්වත් තාම නතර ආවේ නෑ. අපි මේ යන්නේ කුරුදු වැල්ල බලන්න. සෑහෙන කැලෑවක් මැදින් තමයි යන්න තියන්නේ. ඌඩැල්ල විමානයක්. මේ නමයි සහායක දනු. යාතු මිත්‍රයා. සංක මේ ගමන ගැන වර මොනවද කියන්න තියන්නේ? සුන්දරයි කියන්නේ ඉතින් සුන්දරයි කියන්නේ සුන්දරම සුන්දරයි. ඇත්තට පොඩි මහසිකතියකුත් තියෙනවා. කූඩැල්ලෝ නම් ඉන්නවා ඉතින්. ඒක එච්චර ගණන් ගන්න දැන් පුරුදුයි කූඩැල්ලොන්ට. කූඩැල්ලොන්ට අපි පුරුදුයි. මේ කූඩැල්ලෝ අපි අඳුරනවද? අපි අඳුරනවා. අර අපි ලොකු කැලයක් තියෙනවා. ගස් කැලයක් කියන්නේ පොඩි පාරකුත් නැද්ද මන්ද පාරක් හදන් යනවාද මන්ද අපි. මේ අපි යමු ඉස්සරහට යමු. බලන්න බලන්න හොර කැලේ කොහමද කියලා. මේක එන්න ඕන ඉති පාරල් හැ වගේ සෑහෙන මාන්සි බොහෝ විරාව What a nice man. Kurudu. Just nothing to say. Let's go.
සුන්දර උත්සාහල කොහොමද? මේ වස්ත ජල සම්පාදනය සඳහා බෙදා හරින්න හදලා තියෙන ඕන බලා ගන්න පුළුවන් එක. සංකෝ යටේ ගැන කියන්න දෙන්නේ මොනවද? That's very amazing place. Too hard. That's why the road is very difficult. That's it. Hi everyone, good morning. We are live at Walapane in Sri Lanka near the Kurudu Waterfalls. It is my right side. We are coming, we are here, really happy. Anyway, the climate is changed, I think it's like rainy. Especially we are looking 2 steps of waterfall. It is hostel and tier D. Anyway, my idea is the real category type is multi-step waterfall. And especially mountain type is not mountains like this. I would like to anyway, and especially I would like to talk about the jungle. Jungle is too difficult. It's very hard to us. Anyway, we are looking. That's why our target is Kurudu Waterfall. Happening. Nothing to say. Amazing. And see you again our next picnic, next event. එකතුවක් කියන්නේ මේක හරියටම ගත්තොත් මල්ටි ස්ටෙප් දියැලක්. එතකොට අපිට වෙනදා වගේම අර කඳු පන්ති නිතරම අහුවෙන ෆ්ලැට් මවුන්ටන් ඒ කියන්නේ අර දෙපැත්තට මෙහෙම විහිදිලා යන ඒවා. ඒ වගේ කඳු පන්තිය තමයි අහුවෙලා තියන්නේ. අදත් බලන්න පුළුවන් හෝස්ටල් දියැලයි ටියර් ඩී දියැලයි එකතු වෙච්ච මල්ටි ස්ටෙප් දියැලේ. ඊට පස්සේ කඳු පන්තිය ෆ්ලැට් මවුන්ටන් කියන කඳු පන්තියත් එක්ක බලන්න පුළුවන් ලස්සන දියැලක්. හැබැයි නමුත් මේ වෙලාවේ හොඳටම වහිනවා. වැස්ස අස්ස තමයි වීඩියෝ කරන්නේ. බලන්න පුළුවන් කොලොත්. Ethiniwala waterfall. This is actually amazing surprise to me from Mandaramnuwara. I'm very surprised. Anyway, very nice place. If you want to come here, please come. The very important thing is that this is very deep waterfall. Be careful, don't bath. If you want to bath, go ahead. That's all. The other most important thing is the waterfall type. Waterfall type is a hostel. Hostel means hidum dialla, and the mountain type is flat roof. Flat roof. And our next event is no. Don't share with others. That's why it is surprise. Let's go. Hi everyone. Very good evening to you. Now we are Kolapathana waterfall. Look at this. We are coming here especially strong winds and rain, and
now I would like to talk about the waterfall. Right, the waterfall type is Hoste, mountain type is flood mountain. Before, this is a complete one. Look at this, the beautiful view. Okay guys, our event is over. See you soon with our next event. Yalavo, something like that. Bye bye. God bless. සුබ උදෑසනක්. මේ වෙලාවේ අපි ඉන්නේ රත්න ඇල්ලට යන්න හදන ගමනේ. ඒතකොට අපි මෙහෙට ආවේ හසලකට ඇවිල්ලා මාස් බැද්දුමට ඇවිල්ලා මාස් බැද්දුමෙන් ඇල්ගම් පෝරුව කියන ගමට ඇවිල්ලා. එතනින් තමයි රත්න ඇල්ලට යන්න තියෙන ප්‍රධාන පාර පටන් ගන්න. මෙතනින් පාරවල් දෙකක් තියෙනවා. පාරවල් දෙකෙන් මේ වක්කච්චේ පාරේ තමයි යන්න ඕනේ. මේ ඇල්ගම් පෝරුවට ආවෙන් පස්සේ ඊටාම සුන්දර රමණීය ප්‍රදේශයක් බලා ගන්න පුළුවන්. ඒතකොට මෙහි වාහනයකින් එනවා නම් වාහනේ පාර්කිකට දාලා ඊට පස්සේ මෙතනින් එහාට කිලෝමීටර් දෙකක් පයින් යන්න තියෙනවා. මේ රත්නැල්ල ගමනේදී මේ අපිට හම්බ වෙනවා මේ ලොකු ගලක්. මේ ගලට හැමදේම යන ඕන කෙනෙක් පොඩි කුංචි කෝටුවක් තියෙනවා මේ ගල පෙරලයි කියලා කියන්නේ මතයකට. ඉතින් අපිත් මේක හැම කෙනාම කරනවා වගේ අපිත් මෙතනින් ගිහලා කෝටුවක් අරගෙන උතෙන් කියලා යනවා. පුළුවන් එහෙම නැත්නම් ඇල බණ්ඩේ එන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ඇලේ යනවා නම් තමයි මේ පරිසරයේ සුන්දරත්වය වැඩිපුරම විඳින්න පුළුවන්. රත්නල්ලට එන ගමනේ දුෂ්කරම තැනක් තමයි මෙතන. රත්නල්ලේ පහළ බෑවුම ළඟින් පාර තියෙනවා. සාමාන්‍යයෙන් එනවා නම් ගල් උඩින් පැන එන්න පුළුවන්. ඒක පොඩ්ඩ අවදානම් වැඩි. මොකද ගල් ඉස්සනවා. ඒක නිසා මෙතනින් තියෙනවා කැලේ උඩින් ඒ කියන්නේ දියල්ල ගලාගෙන එන ඔය උඩු පැත්තෙන් පොඩි අඩිපාරක් තියෙනවා. ඒක එනවනම් පොඩ්ඩක් සාමාන්‍යයෙන් වැල් වල එල්ලිලා ඒ වගේ පොඩ්ඩක් දුෂ්කර ගමනක් තියෙන්නේ එන්න. ඒ වුණාට සේෆ්ටි අතින් ගත්තාම මේ පාර තමයි සේෆ්ටිම පාර. මොකද ගල් අනම්මනම් තියෙනවා. ඒ වගේ සාමාන්‍යයෙන් ගැඹුරු තැන් තියෙනවා. මොකද කියනවා නම් හුඟක් ජීවිත පිළිගන්න තරක් මෙතන. සාමාන්‍යයෙන් අවුරුද්දකට මරණ දෙකක් විතර අනිවාර්යෙන් පිළිගන්න තැනක්. ඒක නිසා කල්පනාවෙන් එන්න ඕන. මොකද ගල් පෙනුමට තිබුණාට ඒ ගල් විතරම ලිස්සනවා. සිනිඳු වැඩි. ඒක නිසා පුළුවන් තරම් බලන්න ඕන දියැලට කිට්ටු වෙන්න දියැල ළඟට යනවනම් වතුරට බහින්න නැතුව තියෙන ගොඩින් තියෙන පාරෙන් දියැල ගාවට යන්න පුළුවන් නම් ඒක තමයි හොඳම ආරක්ෂිතම ක්‍රමය කියලා කියන්න පුළුවන්. මේක තමයි රත්න ඇල්ල.
එතකොට මේ දියැලට එනවා නම් මුලින්ම කිලෝමීටර 2ක් විතර ඇල්ගම්පූරුවේ ඉඳලා හසලකට ඇවිල්ලා හසලකින් ඇල්ගම්පූරුවට එන්න ඕනේ. කිලෝමීටර 2ක් ඇවිල්ලා එතනින් පස්සේ සුන්දර ගමන ඉවරයි. එතනින් පස්සේ එල්ලිලා වැල්වල එල්ලිලා ඊට පස්සේ ඒ කියන්නේ ඇලේට වගේ තියෙන තැන් තියෙනවා. ඒවල එල්ලිලා ඒ සුන්දර ගමන ඉවර කරලා එතනින් හරිය යන්න පුළුවන්. මෙන්න මේ පුළුවන් මේ පැත්ත තමයි මේ පැත්ත. ඒතකොට ඔයාලා බලුවම තේරුම් ගන්න පුළුවන් මේ දුෂ්කරභාවය. ඒතකොට කියන්න තියෙනවා තව විශේෂ දෙයක් නැල්ල මේක තමයි. එතකොට අසලක රත්නැල්ල ගත්තාම මේ පරිසරයේ සුන්දරත්වය වගේම ගොඩාක් භයානකයි. මෙතෙන්ට ඇවිල්ලා බීලා ආතල් ගන්න ඒ වගේ වලට නම් මෙතෙන්ට ඇවිල්ලා ඇස්ති වෙන්න එපා. තවත් දෙයක් කියන්න තියෙනවා මේ දියැල්ල හැම කෙනාගේම එක උරක් තියෙනවා. මේ දියැල්ලක් ආපුවම දියැල්ල පිටින් බලලා නෙමෙයි උඩට ගිහලා බලන්න ඕනේ. මේක නම් උඩට ගිහලා බැලුවොත් වැටුනොත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අර උඩ ගිහින් තමයි පල්ලෙහාට වැටෙන්නේ. ආයේ කෑලිවත් මං හිතන්නේ නැහැ ඉතුරු වෙනවා කියලා. ඒ තරම්ම භයානකයි. ඒ වගේම මේ ගල් කුළු අතරින් තියෙන කුළු අතරින් තියෙන පොඩි පාරවල් ඒ අතරින් යන්න ගිහිල්ලා ගියත් මේ හැමතැනින්ම ගල් අතරින් ලොකු හුඹස් තියෙනවා. ඒ කියන්නේ බැස්සොත් බැස්සමයි ආයේ ගොඩක් ඇතුළටමයි ගැඹුරයි. ඒ නිසා මේ දේවල් වලින් පරිස්සම් වෙලා මේ දියැලේ සුන්දරත්වය විඳගෙන යන්න. ඒ වගේම අවදානම් ගමනක් එන්න තියන්නේ. දැන් අපි එනකොට වැලක එලිලා එනකොට ලිස්සලා ගියොත් ඒ හෙලින්ම හෙලට තමයි යන්නේ. ඒවත් වරොත්තු දෙන්න විදියට එන්න. ඊට පස්සේ මේකේ පොඩි අය නම් අරන් එන්න එපා කියලා මම කියනවා. මේ ගලින් ගලට අතරේ පැනලා ලිස්සලා ගියොත් මේ ගල් දෙකක් අතර තියෙන විදස හුඟක් ගැඹුරුයි. ආයි ගොඩේමක් නැහැ. ඒ වගේම මේකේ තියෙන අවදානම්කම ගැන තේරුම් අරගෙන එන්න පුළුවන් කොට්ටාසයක් ඉන්නවා මෙතෙන්ට එන්නේ. ඒ වගේම අපි මේ දියැල්ල ගැන ටෙක්නිකල් පැත්ත ගැන විද්‍යාත්මක පැත්ත ගත්තොත් ගමු බලන්න. මේක ටෙක්නිකල් පැත්තට ගත්තොත් මේක කඳු පන්තිය. මේ දියැල්ලට අයත් කඳු පන්තිය ප්ලැට් රූස් කියන කඳු පන්තිය. කියන්නේ ප්ලැටි කියන පැතලි කඳු පන්තියක් තමයි මේකට තියන්නේ. එතකොට මේ දියැල්ල කියන්නේ වර්ගයේ වශයෙන් ගත්තොත් එම මේක ටියර් D දියැලක්. ඒ කියන්නේ තට්ටුවෙන් තට්ටුව වැටෙන දියැලි. මේ ලෝකයේ දියැලි වර්ග 9ක් තියෙනවා. ටියර් D දියැලක් කියන්නේ තට්ටුවෙන් තට්ටුව වැටෙන දියැලක්. පොඩ්ඩක් ඔයා බලන්න විනාඩියකට දියැලේ ටියර් D තත්ත්වය. එතකොට මේ දියැල්ල ගත්තොත් මේ පරණ රජවරුන්ම මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. මේකේ පොඩි හාස්කම් කියන්නේ පොඩි හාස්කම් නෙවෙයි ලොකු හාස්කම් තියෙනවා කියලා මට පවතින දියැලක්. මෙතෙන්ට අනවශ්‍ය දේවල් කරන්න ඇවිල්ලා මේ අවුරුද්ද ඇතුළත දැන්ට 4 දෙනෙක් බිලි අරන් තියෙනවා. ඒ කියන්නේ එච්චර හොඳ සුන්දර දියැලක් වුණාට නාන්න හොඳ ගණන් නෙමෙයි කියලා තවත් අවසාන වශයෙන් ඔයගොල්ලෝට කියනවා. ඔයගොල්ලෝත් මේ රත්න ඇල්ල සුන්දරත්වය විඳින්න එන්න. හැබැයි අරක්කු බොන්න ආතල් ගන්න කියලා හිතේ තියාගෙන මෙතෙන්ට එන්න එපා. මේක ඒ තරම්ම කිලෝමීටර් 2ක් පයින් ආවට එතනින් එන්න පස්සේ එන්න තියන්නේ ඉතාම දුෂ්කර මාර්ගයකින්. වැල් වලින් එල්ලලා එනකොට වැටුනොත් කෙලින්ම හෙලේ. ඒ ගැන හිතලා කියන්නේ පරිසරයේ සුන්දරත්වය විඳලා පරිසරයේ සුන්දරත්වය විඳගෙන යන්න කියලා හිතේ තියාගෙන භක්තියෙන් මෙතෙන්ට එන්න. ඒක තමයි ඔයගොල්ලෝ කියන්න තියන්නේ. ඔයගොල්ලෝ මෙතෙන් අනිවාර්යෙන් එන්න. මේක තමයි ලංකාවේ සුපිරිම වගේම සුන්දරම